දුෂ්‍රාවිතා ගැටළු ස්ථීම කරන කලින් මම දෙයක් කියනවා. මොකද අපි දැන් රිවිෂන් ක්ලාස් එකේ સિદ્ધාන්තවල අපි දැන් චුම්බක ක්ෂේත්‍රවල පළවෙනි කොටස ඉවර කරා. මොකද ධාරා විද්‍යුතය වෙනකොට MCQ 39ක් විතර කරන්න පුළුවන් 50න්. 50න් MCQ 39ක් විතර කරන්න පුළුවන්. එතකොට චුම්බක ක්ෂේත්‍ර පළවෙනි කොටසත් ඔයාලා ඉවර කරගත්තට පස්සේ MCQ තව 3ක් විතර වැඩි වෙනවා. MCQ 42ක් විතර වෙනවා. දැන් 2017 හරි 2018 හරි පේපර් එකේ MCQ 42ක් තියෙනවා. ඔය චුම්බක ක්ෂේත්‍ර පළවෙනි කොටස ඉවර කරගත්තා පස්සේ එතකොට රචනා ගණන් වලත් අපිට දැන් ඊට පස්සේ ඊළඟට ඉතුරුලා තියෙන රචනා ගණන් තුනයි. ඉලෙක්ට්‍රොනික ගානයි, පදාර්ථීය ගුණ ගානයි, පදාර්ථ හා විකිරණ ගානයි, ඒ තුන තමයි. එතකොට ඉතුරු ගණන් ටික හදන්න පුළුවන්. ඊට අනිත් එක තමයි දැන් ආදර්ශ ප්‍රශ්න පත්‍ර දෙනකොට මම Google form එකේ දාලා දෙන්නේ. මොකද ඒක එතකොට ඔයාලා ටයිමින් කරලා කරන්න පුරුදු වෙනවා. මොකද එතකොට නැත්තම් ටයිමින් කරලා කරනවද නැද්ද කියලා මොකද ඔන්ලයින් කරන් දුන්නට පස්සේ ටයිමින් කරලා කරන්න සම්භාවිතාව වැඩි. එතකොට දැන් සැලකිය යුතු ප්‍රමාණයක් පේපර් එක කරලා තිබ්බා. එයාලා හොඳයි. සමහර කට්ටිය මට විවරණත් එවලා තිබ්බා. ඒ දැන් 15 වෙනි පේපර් එක කරලා ඉවර වෙලා විවරණත් එවලා තිබ්බා. සමහර කට්ටිය නම් කරලා තිබුණේ නැහැ. ඒතකොට කොහොම හරි පහසුකම් සපයගෙන කරන්න ඕන. මොකද අපිට හැමදේම ළඟට දෙන්න අමාරුයි. ඉතින් ඒක නිසා අපි කරන අපි හේතුවක් නිසා තමයි එහෙම දෙන්නේ. ඉතින් ඒක නිසා පුළුවන් නම් කරන්න ඕන. මේ පහසුකම් තිබිලා නොකර ඉන්න නරකයි. පහසුකම් නැතුව නම් ප්‍රශ්නයක් නැහැ. පහසුකම් තිබිලා නොකර ඉන්නවා කියලා කියන්නේ තමන්ටම කරන අපරාධය. මොකද උනන්දුව තියෙනවා. මේ ඉගෙන ගන්න. මෙහෙම ඉගෙන ගන්න උනන්දුව තියෙනවා. උනන්දුව නැතුව ඉගෙන ගන්න බෑ. ඒකට අපි පුළුවන් තරම් උත්සාහ කරලා ඔයාලට සහයෝගයක් දෙනවා. ඒකට ඔයාලගේ උනන්දුව තියෙනවා. ළමයින්ගේ උනන්දුව නැතුව අපිට ගොඩක් අමාරුයි කරන්න. උනන්දුව තියෙන ළමයි පේපර් එක සමහර ළමයි පේපර් එක දාපු දවසට පස්සෙන්දම පේපර් එකේ උත්තරේ වුණා. ඒතකොට ඒ කියන්නේ උනන්දුව හොඳටම තියෙන ළමයි. සමහර ළමයි ඉතින් පේපර් එකට උත්තරේ වන්නේම නැහැ. දැන් කලින් පේපර්ලත් උත්තරේ වුණේ. ඒකේ උනන්දුව මට්ටම තමයි. ඉතින් මං හිතන්නේ මේක පොඩි ඩේටා ප්‍රමාණයක් යන්නේ. මොකද ඔන්ලයින් පේපර් එක ඔන්ලයින් ඔන් කරගන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. වැඩි ඩේටා ප්‍රමාණයක් යන්නේ නැහැ. පොඩි ඩේටා ප්‍රමාණයක් යන්නේ. ඉතින් ඒක කරගන්න බෑ කියලා මම හිතන්නේ නැහැ. වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න නම් ප්‍රශ්නයක් තියෙන පුළුවන්. හැබැයි ඔන්ලයින් ගිහිල්ලා පේපර් එක කරන එක නම් ප්‍රශ්නයක් කියලා මම හිතන්නේ නැහැ. ඉතින් අනිත් එක තමයි අපිට දැන් එතකොට අපි කතා කරා MCQ 42ක් කරන්න පුළුවන්. එතකොට දැන් අපි දුෂ්‍රාවිතා ඉවර කරගත්තොත් තව MCQ එකක් එනවා. එතකොට 43යි. එතකොට දැන් මේ කරලා තියෙන කොටස් ටික රිවිෂන් කරා නම් හරි. මොකද තාම පේපර් එක හදන්නේ මම දන්න විදිහට පේපර් එක හදන්න හදලා නැහැ තාම. ඒ ලෙවල් පේපර් එක. එතකොට සමහරලාට මේ ප්‍රශ්නෙත් එක ගන්න තීරණය අනුව අන්තිම පාඩම වලින් කොටස් අඩු වෙන්න පුළුවන්. ඒක නිසා මම පදාර්ථ හා විකිරණ පාඩම අන්තිමටම තියාගෙන ඊට කලින් පාඩම් ටික ඉවර කරනවා. මොකද ආවේ නැතොත් අපිට මේ පාඩම් ටික කරගන්න එකේ වාසියක් තියෙනවා. මම ඒතකොට 15 වෙනි ආදර්ශ ප්‍රශ්න පත්‍රය දුන්නේ අපිට දැන්ට කරලා තියෙන පේපර් එකේ දැන්ට කරලා තියෙන කොටස් වලින් තමයි මම දුන්නේ. ඉතින් සමහර ළමෙන් ලකුණු වැඩියෙන් තිබ්බ එක හොඳයි. අපි ඊළඟට කතා කරමු එහෙනම්. මම මේක පොඩ්ඩක් කතා කරන්න මේ ගත්තේ මොකද ළමයන්ගේ උනන්දුවක් තියෙනවා මේක ඉස්සරහට කරගෙන යන්න නැත්නම් අපරාධේ මේ කරන දේ. එහෙම උනන්දුව තියෙන ළමයි කොට්ටාසිකුත් ඉන්නවා. ඒක නිසා තමයි මේක දිගටම කන්ටිනියු කරගෙන යන්නේ. අපි ඊළඟට කතා කරමු එහෙනම් දුෂ්‍රාවිතාවේ ගැටළු විසඳීම කොහොමද? හරි අපි කලින් වීඩියෝ එකකින් කතා කරා දුෂ්‍රාවිතාව පිළිබඳ સિદ્ધාන්ත කොටස් මොනවද කියලා. સિદ્ધාන්තද අපි කතා කරා පොයිසෙල් සමීකරණය, ස්ටොක් සමීකරණය, දුෂ්‍රාවිතාව පිළිබඳ නිව්ටන් නියම. ඊට පස්සේ අපි ස්ටොක් සමීකරණයේ අවස්ථා කිහිපයක් කතා කරා. මම මේක නිසා දැන් ගැටළු වල පළවෙනි ගාණ්ඩ විදිහට මම තෝරගත්තේ 1998. 98 ඒ ලෙවල් රචනා ගාන. අපි පළවෙනි ගාණ විදිහට තෝරගත්තා. එතකොට මේ ගාණිත් අපිට කොටස් වර්ගයක් හම්බ වෙනවා. අපි ගණන් තුනක් විතර රචනා ගණන් තුනක් හදන්න බලාපොරොත්තු වෙනවා. එකකින් අපිට સિદ્ધාන්ත ඔක්කොම කවර් කරගන්න පුළුවන් කියලා බලාපොරොත්තු වෙනවා. එතකොට මේ 1998 තියෙන ගැටලුවේ අපිට දීලා තියෙන දත්තය තමයි දුෂ්‍රාවී ද්‍රවයක් තුළ අරය 2 වැඩි කිරීම 10.2 මීටර වූ ගෝලයක් නිශ්චලතාවයේ සිට වැටීමට සැලැස්සූ විට 3 ms එක ආන්ත ප්‍රවේගයක් ලබා ගන්න. ඒ කියන්නේ එයා ද්‍රවය තුළ නිකන් වටනකොට එයාගේ ආන්ත ප්‍රවේගය 3 ms කියලා අපිට දීලා තියෙනවා. එතකොට මේක මම F1 කියලා ගන්න. මේ අවස්ථාවේ තියෙන දුෂ්‍රාවී ඝර්ෂණ බලය. දැන් දුෂ්‍රාවී තරලයක් තුළ වැටෙන නිසා දුෂ්‍රාවී ඝර්ෂණ බලය F1 කියලා මම ගන්නවා. ඊට පස්සේ එයා මෙහෙම මේ වගේ තන්තුවකට ගැට ගහලා තියෙනවා. ඒක දෙවෙනි අවස්ථාව අපිට දීලා තියෙනවා. මෙයා පළවෙනි එකතර පළවෙනි එක අපිට තියෙනවා කාලීය සිම්පල් t සමග ගෝලයේ ප්‍රවේගය කාලය සමග වෙනස් වීම දල සටහනක් අදින්න කියලා. ඒතකොට ඒ කියන්නේ මේ අවස්ථාවට. මේ අවස්ථාවට අදාළව කාලයත් එක්ක වේගය වෙනස් වෙන විදිහ අපිට අදින්න කියලා. ඒතකොට අපිට මේක අදින්න පුළුවන් මේ විදිහට. අපි දැන් දන්නවා સિદ્ધාන්තවල අපි දන්නවා මෙයාගේ ආන්ත ප්‍රවේගය 3 ms එක නම් මේ විදිහට තමයි ප්‍රවේගය නියත වෙනවා ආන්ත ප්‍රවේගය ලබා ගත්තට පස්සේ.
මේක තමයි කාලයත් එක්ක ප්‍රවේගය වෙනස් වීම. යා නිදහස්ව යනකොට දුෂ්‍රාවී තරලය තුල. ඊට පස්සේ මේ වගේ කුට්ටියකට සම්බන්ධ කරලා මේක ඝර්ෂණය සහිත පෘෂ්ඨයක තියෙන 0.1 කිලෝග්‍රෑම් ස්කන්ධයකට සම්බන්ධ කරලා මේ ගෝලයේ තන්තුවක් ආධාරයෙන් මේක සහැල්ලු සුමට කප්පියක්. ඒතර එයාලා එහෙම එයා චලිත වෙනකොට මෙයා ආන්ත ප්‍රවේගය ලබා ගත්තට පස්සේ මේ පද්ධතිය. ඒතර මෙයා ඒත් දාලා තියෙනවා මෙයා දැන් දාලා තියෙන ද්‍රවයක. රූපේ තියෙන විදියට ද්‍රවයක දාලා තියෙන. ඒතර මේ ද්‍රවය දාලා තිනකොට මෙයා මත ඝර්ෂණ බලයක් ඇති වෙනවා. මම මේක F2 කියලා ගන්නවා. දුෂ්‍රාවී ඝර්ෂණ බලයක් ඇති වෙනවා. එතකොට මෙයාත් මේ අවස්ථාවේ ද්‍රවයක් මත තියෙන්නේ. ඒතර දුෂ්‍රාවී ඝර්ෂණ බලයක් ඇති වෙනවා. ඒ දුෂ්‍රාවී ඝර්ෂණ බලය මම F2 කියලා දානවා. ඒතර මගෙන් අහන්නේ පළවෙනි කොටස තමයි මේ අවස්ථාවේ තන්ත්‍රයේ ආත්මය මොකක්ද කියලා. එතකොට දැන් මෙයා මේ පද්ධතිය ඒකාකාර ප්‍රවේගයෙන් චලිත වෙන්නේ ආන්ත ප්‍රවේගයෙන් චලිත වෙනකොට. ඒතර ඒකාකාර ප්‍රවේගයෙන් චලිත වෙනවා කියලා කියන්නේ මේ වස්තු වලට F සමාන m දැම්මට පස්සේ අපිට බල සමතුලිත කරන්න පුළුවන් චලිත වෙන දිශාව. එතකොට මේ සිම්පල් m ස්කන්ධයේ තිරස්ස බල සමතුලිත කරන්න පුළුවන් අපිට. මෙයාට පල්ලෙහාට බල සමතුලිත කරන්න පුළුවන්. එතන මුලින්ම මම කරන්නේ මම මුලින්ම දානවා සිම්පල් m ස්කන්ධය. සිම්පල් m ස්කන්ධය මම ඉහළට විභේදනය කරාට පස්සේ මට ලියන්න පුළුවන් r සමානයි mg කියලා. එතකොට r සමානයි 0.1 ඩිග්‍රීම 10යි. r සමානයි 1 නිව්ටන්. ඒතර අබිලම් ප්‍රතික්‍රියාව මට 1 නිව්ටන් කියලා ලියන්න පුළුවන්. දැන් මෙයා ගතික අවස්ථාවේ තියෙන මෙයා චලිත වෙනවා. ඒතර ගතික අවස්ථාවේ තියෙන නිසා චලිත වෙන නිසා මට පුළුවන් F සමානයි μ r. F ගතික සමානයි μ ගතික වැඩි කිරීම. මම කිව්වා F සමානයි μ r දාන්න පුළුවන් අවස්ථා දෙකක් තියෙනවා. සීමාකාරී අවස්ථාවයි ගතික අවස්ථාවයි. ඒතකොට සීමාකාරී අවස්ථාවේ අපිට දාන්න පුළුවන් F සමානයි μ r. ඒ වගේම ගතික අවස්ථාවෙත් F සමානයි μ r දාන්න පුළුවන්. සමහර මෙතන F ගතික කියන එක කෙනා ලියන්න පුළුවන්. F ගතික කියන එක කෙනා සමානයි μ ගතික කියලා කියන්නේ 0.4 වැඩි කිරීම 1යි 0.4යි. හරි. දැන් අපිට F ගතික කියන එක කෙනා 0.4යි නිව්ටන්. ඊට පස්සේ මට පුළුවන් සිම්පල් m ස්කන්ධය. සිම්පල් m ට මට මේ තිරස්ස F සමානයි m දාන්න පුළුවන්. සිම්පල් m ට තිරස්ස F සමානයි m ගමන පස්සේ අපිට ලියන්න පුළුවන් t ඍණ F සමානයි t ඍණ F ගතික සමානයි බිඳුව. එහෙනම් t සමානයි F එනිසා t සමානයි 0.4. එනිසා තන්තුවේ අතිය අපිට 0.4 නිව්ටන් කියලා ගන්න පුළුවන්. එතකොට මේ අපි මේ වස්තුව විතරක් සම්බන්ධ කරලා F සමානයි μ r දාලා මේක යාන්ත්‍රික විද්‍යාවට සම්බන්ධ කොටසක් t සමානයි 0.4 නිව්ටන් කියලා අපි කියුවා. ඊට t හොයන එක යාන්ත්‍රික විද්‍යාවට සම්බන්ධ කොටසක්. එතකොට ඔයාලට පුළුවන් නෝට් එක ලියා ගන්න t කියන එක නා හොයන්නේ කොහොමද කියලා. හරි ඊළඟ කොටස තමයි තියෙන්නේ ද්‍රවයේ දුෂ්‍රාවිතා සංගුණකයේ සොයන්න. ඉතින් ඊළඟ කොටස තියෙන්නේ ද්‍රවයේ දුෂ්‍රාවිතා සංගුණකයේ සොයන්න. ඒතකොට දැන් අපි T කියන එක නා හොයාගත්තා. මට පුළුවන් මෙහෙම කරන්න. මට මෙතනදී පුළුවන් දැන් මේ ගෝලයට. මට මේ අවස්ථාවේ ලියන්න පුළුවන් ගෝලයට ඉහළට බල සමතුලිත කරන්න පුළුවන්. ඒතකොට F2 ධන U ධන F2 ධන U ධන T T සමානයි W කියලා මට ලියන්න පුළුවන්. මේක පළවෙනි සමීකරණය. ඇයි මට මේ අවස්ථාවේ මෙයා ඒකාකාර ප්‍රවේගයෙන් චලිත වෙනවා. මොකද ආන්ත ප්‍රවේගයෙන් චලිත වෙනවා කියලා කියන්නේ ඒකාකාර ප්‍රවේගයෙන් චලිත වෙනවා. ඒතර මට F2 ධන U ධන T සමානයි W කියලා ලියන්න පුළුවන්. ඒතර ඒ වගේ මට පුළුවන් පළවෙනි අවස්ථාව. නිදහසේ චලිත වෙන විදිහට. නිදහසේ චලිත වෙන අවස්ථාව. නිදහසේ චලිත වෙන අවස්ථාව මේ අවස්ථාව. ඒතර නිදහසේ චලිත වෙන අවස්ථාවලත් මට ලියන්න පුළුවන් මොකද්ද? නිදහසේ චලිත වෙන අවස්ථාවට මට ලියන්න පුළුවන් ඒත් එයා ආන්ත ප්‍රවේගයෙන් චලිත වෙනකොට මට ලියන්න පුළුවන් එයාගේ බල සමතුලිත වෙනවා. ඒතකොට U ධන F1. U ධන F1 සමානයි W. ඒතකොට නිදහසේ චලිත වෙන අවස්ථාවට මට U ධන F1 සමානයි W කියලා කියන්න පුළුවන්. ඒතකොට තන්තුවේ ආතතිය නැහැ. තන්තුවේ ආතතිය තියෙන අවස්ථාවේ මට ලියන්න පුළුවන් F2 ධන. ඒතකොට මේ අවස්ථා දෙකේදී මෙයා ආන්ත ප්‍රවේගයෙන් තමයි චලිත වෙන්නේ. මේ අවස්ථා 2.5යි. මේ අවස්ථාව 3යි. හරි. දැන් මට පුළුවන් ඔය දෙවෙනි සමීකරණය පළවෙනි සමීකරණය සමාන කරන්න. දෙක සමාන එක කරන්න. දෙක එකට සමාන කරාට පස්සේ මට එනවා F2 ධන U ධන T සමානයි U ධන F1. දැන් අවස්ථා දෙකේදීම ගෝලයේ පරිමාණ වෙනස් වෙන්නේ නැහැ, ද්‍රව්‍ය වෙනස් වෙන්නේ නැහැ. ගෝලයේ පරිමාණ වෙනස් වෙන්නේ නැහැ, ද්‍රව්‍ය වෙනස් වෙන්නේ නැහැ. ඒ නිසා අවස්ථා දෙකේදීම සම්පූර්ණයෙන්ම ගෝලයේ ගිල්ලක් තියෙනවා. ඒ නිසා අවස්ථා දෙකේදීම U සමානයි. ඒ නිසා මට මෙතනින් එනවා T කියන එක නා සමානයි F1 ඍණ F2. ඒ කියන්නේ මේ අවස්ථාවේ T කියන එක නා සමානයි F1 කියලා කියන්නේ මේ අවස්ථාවේ ඝර්ෂණ දුෂ්‍රාවී ඝර්ෂණ බලය, මේ අවස්ථාවේ දුෂ්‍රාවී ඝර්ෂණ බලය අඩු කරාට පස්සේ එන්නේ. එතකොට මට ලියන්න පුළුවන් එහෙනම් T
T කියන එක නම් මම දන්නවා 0.4යි කියලා. මට ලියන්න පුළුවන් F1 කියන එක. අපි කිව්වනේ අපි ඔප්පු කරා ස්ටොක් සමීකරණයෙන් ගෝලාකාර වස්තුවකට සිදුවන දුෂ්ට්‍රාවී ඝර්ෂණ බලය 6i5 ඊට AV. ඒක නිසා මට ලියන්න පුළුවන්. එතකොට මම දන්නවා F සමානයි 6i5 ඊට AV. ඒ අනුව මට ලියන්න පුළුවන් F1 කියන එක. F1 කියලා කියන්නේ මෙයා නිදහසේ වැටෙනකොට එයාට ලියන්න පුළුවන් 6i5 ඊට A වැඩි කිරීම 3යි. මේ අවස්ථාව F2 කියලා කියන්නේ මේ අවස්ථාව. එතන මේ අවස්ථාවේ දුෂ්ට්‍රාවී ඝර්ෂණ බලය 6i5 ඊට A වැඩි කිරීම 1.5. හරි. මට පුළුවන් ඕකේ 6i5 ඊට A කියන එක නා උත්තර කරගෙන 3 ඍණ 1.5. එතන මෙතනින් මට පුළුවන් 6 වැඩි කිරීම 5 කියන එක නා අපිට 7න් 22 කියලා ගන්න පුළුවන්. ඊට A කියන එක නා අපිට දීලා තියෙනවා 2 වැඩි කිරීම 10 වැඩි 2. ඉතින් එන කැෂ් ඔතනින් අපිට ඊට කියන එක නා හොයන්න පුළුවන්. ඊට කියන එක නා අපිට එනවා 0.7යි කියලා. ඒත් අපිට ඔය ඊට කියන එක නා ලියන්න පුළුවන් 0.7යි ns 0.7යි ns m ඍණ 2. එතකොට මේක සුළු කරාට පස්සේ අපි ලියන්න පුළුවන් 0.7යි ns m ඍණ 2 තමයි ඊට වල. එතකොට ඊට වලගේ අපි ගත්ත එක ගැටලුවක් නැහැ. අපි t වලට ප්‍රකාශනයක් ගත්ත මේ අවස්ථාවේ දුෂ්ට්‍රාවී ඝර්ෂණ බලයයි මේ අවස්ථාවේ දුෂ්ට්‍රාවී ඝර්ෂණ බලය සංසන්දනය කළා. එතකොට මේ අවස්ථාවේ දුෂ්ට්‍රාවී ඝර්ෂණ බලයෙන් මේ අවස්ථාවේ දුෂ්ට්‍රාවී ඝර්ෂණ බලය අඩු කරාට පස්සේ ඒක t ට සමානයි. t අපි හොයාගත්තා යාන්ත්‍ර විද්‍යාවේ સિદ્ધාන්තය දාලා. ඒක නිසා ඒ දෙක සමාන කරලා අපි මේ දත්ත ඔක්කොම දන්න නිසා අපිට ඊට කියන කෙනා හොයන්න පුළුවන්. එතන මේ විදිහට පුළුවන් වලට ඊට හොයා. ඊළඟ කොටසට තියෙන සිම්පල් c කොටස. සිම්පල් c කොටස තියෙන අපිට අපි අර 1.5යි ආන්ත ප්‍රවේගයෙන් චලිත වෙනකොට 1.5යි ms එක ආන්ත ප්‍රවේගයෙන් චලිත වෙනකොට ඒක අපි අර කලින් අදපු සටහනෙම අඳින්න කියලා තියෙන ප්‍රවේගීය කාලය සමග වෙනස් වෙන එක. ඒතකොට අපිට ඒක මේ විදිහට අඳින්න පුළුවන්. මේක 1.5යි ms එක. ඒතකොට 1.5යි ms එකකින් යා චලිත වෙන අවස්ථාවත් අපිට අඳින්න පුළුවන් කලින් සටහනෙම මේ විදිහට. ඒතර ඒක ලේසි කොටසක්. ඊට පස්සේ ඊළඟ කොටස අපිට දීලා තියෙනවා. ඊට පස්සේ කොටස අපිට දීලා තියෙනවා කුට්ටිය සහ පෘෂ්ඨය අතර ඝනකම 1 මිලිමීටර වූ ඉහත ද්‍රවයේම ස්තරයක් ඇතනම් ගෝලය ලබා ගන්නා නව ආන්ත ප්‍රවේගය ගන්න එක. කුට්ටියේ ස්පර්ශ වර්ග බලය අපිට දීලා තියෙනවා. එතකොට අපිට දැන් ඊළඟට කියලා තියෙන්නේ මේ කුට්ටියයි මේ තලයයි අතර දුෂ්ට්‍රාවී තරලයක් දාන 1 මිලිමීටර ඝනකම තියෙනවා. එතකොට අපි දන්නවා එතකොට මෙයා එහෙම චලිත වෙනකොට මෙයා මේ පද්ධතිය ආන්ත ප්‍රවේගය මොකක්ද කියලා තමයි අපෙන් අහන්නේ. දැන් එතකොට මෙතන වෙනස් වෙනවා. දැන් එතකොට මෙතනදී දැන් ගතික ඝර්ෂණ බලයක් නෙමෙයි ඇති වෙන්නේ දුෂ්ට්‍රාවී ඝර්ෂණ බලයක්. මොකද දැන් මෙයා තියෙන තරලයේ උඩ එතකොට අපි දන්නවා තරලය දැන් මෙයා මේ වස්තුව v නෝට් ප්‍රවේගයෙන් චලිත වෙනවා නම් මේ තරලයේ උඩ ස්තරයේ v නෝට් ප්‍රවේගයෙන් චලිත වෙනවා. ඒත් තරලයේ උඩ කොටස v නෝට් ප්‍රවේගයෙන් චලිත වෙනවා නම් අපිට ලියන්න පුළුවන් f ඩෑෂ් කියන එක. f ඩෑෂ් කියන එක අපිට ලියන්න පුළුවන්. අපි දන්නවා ඊට a v බෙදීම d. ඒතර විභව අනුක්‍රමණය. ඒතර මේ තරලයේ යට කොටස ප්‍රවේගය බිඳුවයි උඩ කොටස ප්‍රවේගය උඩ තියෙන වස්තුවේ ප්‍රවේගයම තමයි. එතකොට ඊට a සමානයි v බෙදීම d. එතකොට ඊට f ඩෑෂ් සමානයි ඊට a v නෝට් බෙදීම සිම්පල් d. d කියලා කියන්නේ මේ ඝනකම. එතකොට මෙතනත් තියෙන දුෂ්ට්‍රාවී ඝර්ෂණ බලයක් අපි එක ලියන්නේ නිව්ටන් නියම දුෂ්ට්‍රාවීතාවය පිළිබඳ නිව්ටන් නියම අනුව. හරි. දැන් එතකොට අපි මේ ඝර්ෂණ බලය අපි හෙව්වා. දැන් අපිට හොයන්න තියෙන්නේ මේ අවස්ථාවේ මෙයාගේ ආන්ත ප්‍රවේගය. දැන් එතකොට මේ අවස්ථාවේදී දැන් මෙයාගේ ආන්ත ප්‍රවේගය වෙනස් වෙනවානේ. එතකොට අපි දන්නවා දැන් මේ ගෝලාකාර වස්තුව මත ඇති වෙන බලය F කියන එක න 6i5 ඊට AV. 6i5 ඊට AV. දැන් මේ අවස්ථාවේදී මෙයාගේ ආන්ත ප්‍රවේගය කලින් අවස්ථාවලට වඩා වෙනස් නිසා මම මේ අවස්ථාවේ මෙයාගේ ආන්ත ප්‍රවේගය v නෝට් කියලා ගත්තා. එතකොට එයාගේ දුෂ්ට්‍රාවී ඝර්ෂණ බලයත් වෙනස් වෙනවා. එතකොට මෙයාගේ දුෂ්ට්‍රාවී ඝර්ෂණ බලය 6i5 ඊට v නෝට් වෙනවා. එතකොට මේ අවස්ථාවේ දුෂ්ට්‍රාවී ඝර්ෂණ බලය වෙනස් වෙන ගෝලය මත. දැන් එතකොට මට හොයන්න කියලා තියෙන්නේ ආන්ත ප්‍රවේගය. ඒතකොට මම ගන්නෙ තර කලින් ගත්ත સિદ્ધාන්තයම තමයි. එතකොට මට ලියන්න පුළුවන් මේ අවස්ථාවට. දැන් මේ තරලය මේ කුට්ටියට තරලය දැම්මත් මේ ගෝලයට මට ලියන්න පුළුවන් f3 ධන u ධන t සමානයි w කියලා. මේ ගෝලයේ දැන් දුෂ්ට්‍රාවී ගෝලය මත දුෂ්ට්‍රාවී ඝර්ෂණ බලය මම f3 කියලා ගන්නවා. ඊපස්සේ ඒ වගේම මට අර කලින් පළවෙනිම පටන් ගත්තම අවස්ථාවේ ලියන්න පුළුවන් u ධන f1 සමානයි w කියලා. ඒ තියෙන අපි අර නිදහසේ චලිත වෙන අවස්ථාව. ඒ අවස්ථා දෙක ආයත අපිට සංසන්දනය කරලා. ඒතර මේ අවස්ථාව දැන් පළවෙනි අවස්ථාව අපි කලින් කොටසට ගත්ත දැන් කොටසත් අපි පළවෙනි කොටස අරගෙන මේ අවස්ථාව දෙක මේ අවස්ථාව දෙකේදී w වෙනස් වෙන්නේ නැහැ මේ ගෝලේ. ඒ නිසා මේ අවස්ථාව දෙක දැන් තරලය අපි දැම්මට පස්සේ අවස්ථාවේ දුෂ්ට්‍රාවී ඝර්ෂණ බලයේ ගෝලය මත f3. ඒතර මේ අවස්ථාවේ f3 ධන u ධන t මොකද මේ අවස්ථාවේ ඒකාකාර වේගයෙන් තමයි චලිත වෙන්නේ. දැන් බෑ මේ අවස්ථාවේ ආන්ත ප්‍රවේගය වෙනස් එකක්.
तो මේ අවස්ථාවේ මොකක් හරි ප්‍රවේගයක් තියෙන නිසා ත්වරණයක් නැති නිසා ඒකාකාර වේගයෙන් චලිත වෙන නිසා ආන්ත ප්‍රවේගය ලබා ගත්තට පස්සේ ඒකාකාර වේගයෙන් චලිත වෙන්නේ. ඒක නිසා අපිට පුළුවන් F3 ධන U ධන T සමානයි W කියලා බල සමතුලිත කරන්න සිරස්ස. එතකොට මෙයාටත් අපි තිරස්ස බල සමතුලිත කරන්න පුළුවන්. දැන් අපි ඒක ගන්න කලින් මෙතන අපි හොයාගන්න F3 ධන U ධන T සමානයි W U ධන F1 සමානයි W. ඒ කියන්නේ පළවෙනි එක. එතකොට මේ දෙක අපි සුළු කරාට පස්සේ අර කලින් ගානවා වගේම මේ දෙක අපි සමාන කරාට පස්සේ අපි මේක එක සමානයි දෙක කරාට පස්සේ අපිට පුළුවන් ලියන්න F3 ධන U ධන T. දැන් මේ අවස්ථාවේ ආතතියක් වෙනස් වෙනවා. මම මේක ගන්න T dash කියලා. මේ අවස්ථාවේ ආතතිය මම T dash කියලා ගන්නවා. මොකද ඒ අවස්ථාවේ ආතතිය වෙනස් වෙනවා. F3 ධන U ධන T dash සමානයි U ධන F1. එතන මේ අවස්ථාවේ උඩුකුරු දරපම වෙනස් වෙන්නේ නැහැ. අවස්ථා දෙකේදී එකම අවස්ථාවක් තියෙනවා. එතන මේ අවස්ථාවේ T dash කියන එක නා F1 F3. දැන් ඒතකොට කලින් අවස්ථාවේ ආතතිය සමාන උනේ පළවෙනි අවස්ථාවේ මේ නිදහස වෙන අවස්ථාවේ දුෂ්ශ්‍රාවී ඝර්ෂණ බලය නඩු කරා මේ අර තන්තුව තියෙන අවස්ථාවේ ඒ කියන්නේ F2 කියන එක නා. දැන් මෙතනදී මේ ඝර්ෂණ බලය දුෂ්ශ්‍රාවී ඒ කියන්නේ F2 කියලා. දැන් මේක කලින් ආව F2 කියලා. දැන් තරලය දැම්මට පස්සේ මේක F3 වුණානේ. දැන් ඒ නිසා මේ අවස්ථාවේ ආතතිය සමාන වෙන්නේ F1 F3 වලට. ඒ කියන්නේ මේ අවස්ථාවේ දුෂ්ශ්‍රාවී ඝර්ෂණ බලය. ඒක අපිට ඔප්පු කරන්න පුළුවන්. ඒතර අපිට ඒ වගේම ගන්න පුළුවන් T dash කියන එක නා F dash වලට සමානයි. අපි දැන් අපිට ඒක ලියන්න පුළුවන් මොකද්ද? T dash සමානයි F dash. ඒකට අපි ලියන්න පුළුවන්. ඒ කියන්නේ m ට අපි තිරස්ස විභේදනය කරාට පස්සේ අපිට ලියන්න පුළුවන් T dash සමානයි F dash. ඒක නිසා T dash සමානයි ඊට a v0 බෙදීම d. මොකද F dash කියන එක නා ඊට a v0 බෙදීම d නිසා T dash සමානයි F dash නිසා අපිට T dash ලියන්න පුළුවන්. එහෙනම් ඒක නිසා අපි ලියනවා ඊට a v0 බෙදීම d. එතකොට F1 කියලා අපි ගන්න පුළුවන් 6i5 ඊට F1 කියලා කියන්නේ 6i5 ඊට a වැඩි කිරීම 3. F3 කියලා කියන්නේ 6i5 ඊට a වැඩි කිරීම v0. 6i5 ඊට a වැඩි කිරීම v0. ඒ කියන්නේ F3 අවස්ථාවේදී ආන්ත ප්‍රවේගය v0. දැන් මෙතනදී අපිට පුළුවන් දැන් අපි මෙතන ඊට කියන එක නා කැපිලා යනවා. ඒතර අපිට පුළුවන් මෙතන දැන් මෙතන අපි නොදන්නා පදයක් තියෙන v0. ඒතර අපිට a කියන එක නා ලියන්න පුළුවන් 2 වැඩි 2.5 වැඩි කිරීම 10/4. v0 බෙදීම d කියලා කියන්නේ 1 වැඩි කිරීම 10/3. එතෙන් කියනවා 6 වැඩි කිරීම 7/22. a කියලා කියන්නේ 2 වැඩි කිරීම 10/2යි. ඊන 6 වැඩි කිරීම 7/22. 2 වැඩි කිරීම 10/2යි v0. එතකොට දැන් මෙතන නොදන්නා පදයේ තියෙන අපිට v0 විතරයි. ඒතර අපිට මෙතන නොදන්නා පදයේ v0 නිසා මේක සුළු කරලා ඉවර වෙලා අපිට පුළුවන් v0 කියන එක කියන අවසාන පිළිතුරු විදිහට ගන්න 1.8යි ms එක. ඒක නිසා අවසානයේදී v0 කියන එක කියන 1.8යි ms කියලා පිළිතුර. මේක සුළු කරාට පස්සේ අපිට පුළුවන් 1.8යි ms කියලා පිළිතුර ගන්න. එතන මේ කොටසේ ටිකක් සංකීර්ණයි මේ ගාන. හැබැයි අපි සරලව විසඳුවා මේ ගාන. ඒකට අවස්ථා දෙකටම මේ පළවෙනි කොටස අවස්ථාව අපිට යොදාගත්තා. T කියන එක නා ගන්න. ඒතකොට මේක අපි සමීකරණ ටික අපේ නිව්ටන් නියම පිළිබඳ දුෂ්ශ්‍රාවිතාවය පිළිබඳ නිව්ටන් නියම සමීකරණයක් ආවා. ඊට පස්සේ ස්ටොක්ස් සමීකරණයක් ආවා. මේ සමීකරණ දෙක අපිට ආවා. අපි ඊළඟට කතා කරන ගානේ පොයිසෙල් සමීකරණ සම්බන්ධ ගැටලුවක් තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම හිතනවා මේකෙන් දුෂ්ශ්‍රාවිතාව පිළිබඳ ආට සිද්ධාන්ත ටික හොඳට අහුවෙන්නේ නැති කියලා. එතකොට ගානක් හදන්නේ කොහොමද කියලා. එතකොට මේකත් එක්ක ගොඩක් යාන්ත්‍රික විද්‍යාව සම්බන්ධ වෙනවා. හරි මම ඊළඟට කතා කරන්න බලාපොරොත්තු වෙන ගැටලුව තමයි 2008 A level රචනා ගැටලුව. ඒතර අපි කලින් අපිට වුණා ස්ටොක්ස් සමීකරණය සහ නිව්ටන් දුෂ්ශ්‍රාවිතාවය පිළිබඳ නිව්ටන් නියමය අඩංගු සමීකරණය අඩංගු ගැටලුවක්. මම දැන් පොයිසෙල් සමීකරණය අඩංගු ගැටලුවක් තමයි තෝරගත්තේ. එතකොට අපිට ඔක්කොම ටික කවර් වෙන නිසා මේ 2008 තියෙන ගැටලුවේ පළවෙනි කොටස තියෙන්නේ පොයිසෙල් සමීකරණය ලියන්න පුළුවන් කියලා තියෙන මේ දීලා තියෙන විදිහට. ඒතර ඉහත භෞතික රාශිය හඳුන්වන්න කියලා. එතකොට ඉහත සමීකරණේ එක් භෞතික රාශිය හඳුන්වන්න කියලා තියෙනවා. අපි එතකොට ඒක කතා කරා සිද්ධාන්තවලදී Q කියලා කියන්නේ නලය හරහා තප්පරයට ගලන ජල පරිමාව මේ ද්‍රව පරිමාව ඩෙල්ටා P කියලා කියන්නේ පීඩන අන්තරය, R කියලා කියන්නේ නලය ආරය, E කියලා කියන්නේ දුෂ්ශ්‍රාවිතා සංගුණකය, L කියලා කියන්නේ නලයේ දිග. ඒතර අපිට දීලා තියෙනවා මේක මාන වශයෙන් නිවැරදිව පෙන්වන්න කියලා. දැන් අපිට කලින් අපි කරේ සිද්ධාන්තවලදී මෙයාගේ මේ සමීකරණය හොයාගත්ත එක. ඒතර අපි ඒකෙදි ගත්තේ මේ සමීකරණේ xyz කියලා දාලා සංගුණක අපි වම් පැත්තේ මාන දකුණු පැත්තේ මාන වලට සමාන කරලා මේ සමීකරණය නිවැරදි වෙන්න නම් වම් පැත්තේ මාන දකුණු පැත්තේ මාන වලට සමාන වෙන්න ඕනේ කියලා අරගෙන අපි xyz හෙව්වා. දැන් අපිට දීලා තියෙන්නේ මේකේ සමීකරණය අපිට දීලා තියෙනවා. ඒ සමීකරණයෙන් අපි
දකුණු පැත්තේ මාන හොයනවා. මම මේකේ ඒ ගැටලුව සුළු කරන්නේ නැහැ. මොකද ඔයාලට මාන පාඩමෙදිත් ඒක අහුවෙන්නේ නැති. ඔයාලට ලේසි එක කරන්න මේ දකුණු පැත්තේ මාන වෙනම හොයන්න. Q කියලා කියන්නේ පරිමාශිකතාවය. මෙතන Q කියලා අරගෙන තියෙන්නේ තත්පරයකට ගලා යන ද්‍රව පරිමාණ. මෙතන ඝන මීටර තත්පරයට තමයි මේක ඒකක වෙන්නේ. එතකොට දකුණු පැත්තේ මාන මෙතන ඝන මීටර තත්පරයට කියලා කියන්නේ L ඝනයේ තීරිණයක. එතකොට L ඝනයේ තීරිණයකට දකුණු පැත්තේ මාන සමානයි කියලා ඔප්පු කරන් තියෙන. ඒක ඔයාලට කරන්න පුළුවන්. ඒක මම කරන්න බලාපොරොත්තු වෙන්නේ ලේසි කොටසක් නිසා. අපි ඊළඟට තියෙන ගැටලුවට යමු. ඊළඟ තියෙන කොටස ගානක් හදන්න තියෙන. අපි ඒක යමු. ඒ දින දුෂ්ටාවිතාව 0.9යි kg එම්බ්‍රින 1යි ස්ට්‍රින් 1 සහ ඝනත්වය 9 වැඩි කිරීම 10 වර්ග kg එම්බ්‍රින 3 වූ බොර තෙල් 1 කිලෝමීටර් දිග හා අභ්‍යන්තරාරය 20 සෙන්ටිමීටර් වූ ඍජු තිරස් ලෝහ නලයක් භාවිතයෙන් 1 ms ස්ට්‍රින් 1 වූ සාමාන්‍ය වේගයක් ඇතිව වරායක සිට පිරිපහදුවකට ලබා දීමට තිබේ. එතකොට නලය හරහා පවත්වා ගත යුතු පීඩන වෙනස මොකක්ද කියලා අපෙන් අහනවා. එතකොට අපිට මේකේ දත්ත ටික දීලා තියෙනවා. එතකොට අපි නලයක් ඔස්සේ පිරිපහදුවකට තෙල් ගෙනියනවා. එතකොට අපිට දීලා තියෙනවා ඊට කියන එක නම් මේ ද්‍රවයේ ඊට කියන එක නා සමානයි ඊට කියන එක නා සමානයි 0.9 kg ms එක රෝ කියන්නේ 9 වැඩි කිරීම 10 වර්ග ද්‍රවයේ ඝනත්වය L කියලා කියන්නේ 10 මීටර R කියලා කියන්නේ 20 සෙන්ටිමීටර V කියලා කියන්නේ මෙතන V කියලා කියන්නේ ද්‍රවය ගලා යන වේගය 1 ms ඍණ 1යි. අපි ඩෙල්ටා P හොයන්න තියෙනවා. ඒතකොට අපි ගන්නෙත් මෙන්න මේ සමීකරණය. එතන මේක අපිට දීලා තියෙනවා Q සමානයි 5 ඩෙල්ටා P R4 බෙදීම 8යි ඊට L වල අපි මේකේ ඩෙල්ටා P කියන එක කියන Q වැඩි කිරීම 8යි ඊට L බෙදීම 5 වැඩි කිරීම R4 තමයි ඩෙල්ටා P කියලා. එතන මෙතන අපිට පරිමාශීකතාවය දැන් මෙතන අපිට දීලා තියෙනවා 1 ms එක වූ සාමාන්‍ය වේගයක් ඇතිව වරායක සිට පිරිපහදුවකට ලබා දීමට තිබේ. ඒතකොට දැන් අපිට මේකේ දීලා තියෙන්නේ මේ ද්‍රවය ගලා යන වේගය. ඒතකොට අපි ද්‍රවය ගලා යන වේගය v නම් අපි දන්නවා q කියන එක. q කියන එක නා සමානයි ab. අපි මේක බර්නෝලි වලදී ඉගෙන ගන්නවා ab. පරිමාශිකතාවය සමානයි හරස්කඩ වර්ගඵලය වැඩි කිරීම ද්‍රවය ගලා යන වේගය. ඒක නිසා අපිට q කියන එක නා ab කියලා ලියන්න පුළුවන්. එතකොට a වැඩි කිරීම v වැඩි කිරීම 8යි ඊට l බෙදීම 5 වැඩි කිරීම r4 සමානයි ඩෙල්ටා p කියලා. එතකොට අපිට මෙතන ආදේශ කරන්න පුළුවන් a කියලා කියන්නේ හරස්කඩ වර්ගඵලය මේ නලය. එතකොට අපිට r දීලා තියෙන නිසා අපිට ලියන්න පුළුවන් 5 වැඩි කිරීම r වර්ග 5 වැඩි කිරීම r වර්ග 8යි ඊට l බෙදීම 5 R4 සමානයි ඩෙල්ටා. එතන මෙතන 5 කැපිලා යනවා. R වර්ගයේ මෙතන වර්ගයක් වෙනවා. එතන 8යි ඊට L බෙදීම R වර්ග තමයි ඩෙල්ටා P කියලා කියන්නේ. එතන මෙතන අපිට ආශ කරමු 8 වැඩි කිරීම ඊට කියලා කියන්නේ 0.9යි. L කියලා කියන්නේ 10යි මීටර. සිම්පල් R කියලා කියන්නේ 20 සෙන්ටිමීටර. ඒ කියන්නේ 20 වැඩි කිරීම 10 වැඩි නම් දෙකේ සමානයි ඩෙල්ටා P. එතන අපිට ඔක ආදේශ කරලා ඩෙල්ටා P කියන එක නා හොයන්න පුළුවන්. ඩෙල්ටා P කියන එකගේ පිළිතුර එනවා. ඩෙල්ටා P කියලා කියන්නේ අපිට අන්තිමට ගන්න පුළුවන් 1.8 වැඩි කිරීම 10 1යි 10 5යි nm ඍණ 2 කියලා. 1.8 වැඩි කිරීම 10 5යි nm. එතන මෙතන ඩෙල්ටා P කියන එක අපිට අවසානයේදී දෙනවා ඩෙල්ටා P සමාන 1.8 වැඩි කිරීම 10 5යි ඒක මේක සුළු කරලා මේක සමීකරණයට දාලා සුළු කරලා ලියා ගන්න තියෙනවා. ඔයාලට පුළුවන් මේ නෝට් එක ලියා ගන්න. අපි ඊළඟට අපිට අහලා තියෙන්නේ නලයේ ඔස්සේ දී ඇති ශීඝ්‍රතාවයෙන්ම තෙල් ලබා දීමට අවශ්‍ය අවම ජවය මොකක්ද කියලා. ඒතර 5 සමානයි 3යි කියලා අපිට ගන්න කියලා තියෙනවා. එතකොට අපිට ජවය හොයන්න කියලා තියෙනවා. ඒතර මේ ශීඝ්‍රතාවයෙන් ඒතර 1 ms එක වේගයෙන් අපිට ජලය යවන්න අපි දෙන්න ඕන ජවය. අපිට දෙන්න ඕන ශ්‍රමතාවය. ඒතර අපි දන්නවා මෙයාගේ පීඩනාන්තරය ඩෙල්ටා P කියන එක නා A වලින් වැඩි කරාට පස්සේ පීඩනාන්තරය හරස්කඩ වර්ගඵලයෙන් මේ නලයේ දෙකලවර පීඩනාන්තරය හරස්කඩ වර්ගඵලයෙන් වැඩි කරාට පස්සේ අපිට එන්නේ මේ ද්‍රවය ගලා යන අපි දෙන්න ඕන බලය. මේ ද්‍රවය මේ පැත්තෙන් දැන් අනිත් පැත්තට ගලා යන්න අපි දෙන බලය. ඒ කියන්නේ අවශ්‍ය බලය. ඒ කියන්නේ මෙයාගේ මේ පීඩනාන්තරය නිසා ඇතිවන බලය. දැන් මේ පීඩනාන්තරය නිසා ද්‍රවය යනවා ඉස්සරහට. ඒතොරේ පීඩනාන්තරය නිසා මේ ද්‍රවය මත ඇතිවන බලය තමයි
පීඩනාන්තරය වැඩි කිරීම වර්ගඵලයෙන් දෙන්නේ. ඒකයි ඒ කියන්නේ දැන් ඩෙල්ටා P කියලා කියන්නේ අපි දන්නවා nm පිටත. එතකොට මේක වර්ගඵලයෙන් වැඩි කරාම ඔක නිව්ටන් වල ඒකක වලට සමානයි. ඒක නිසා ඩෙල්ටා P වැඩි කිරීම මේ කෙනෙක් යාගෙන්නේ බලයක්. එතකොට මෙයාගේ මේ පීඩනාන්තරය නිසා මේ ද්‍රව්‍ය මත ඇති වෙන බලය කියන්නේ අපි F කියලා ගන්නවා. ඊට අපි දන්නවා ශ්‍රමතාවය කියලා කියන්නේ F වැඩි කිරීම V කියලා. ඒක නිසා ද්‍රව්‍ය මත ඇති වෙන බලය ඩෙල්ටා P වැඩි කිරීම. එහෙනම් ද්‍රව්‍ය මත ශ්‍රමතාවය ඩෙල්ටා P වැඩි කිරීම A වැඩි කිරීම FV1. ඒතර F වැඩි කිරීම. ඒක නිසා අපිට පුළුවන් ඒකෙන් හොයන්න මේ ද්‍රව්‍ය ගලා ගන්න දෙන්න ඕන ශ්‍රමතාවය මොකක්ද කියලා. ඒතර අපිට මේ ඩෙල්ටා P කියන එක අපි හොයාගත්ත 1.8 වැඩි කිරීම 10.5 කියලා. A කියන එකෙන් අපි ලියන්න පුළුවන් 5 වැඩි කිරීම 20 වැඩි කිරීම 10 ඍණ 2 වර්ගය කියලා 5r V කියලා කියන්නේ. එහෙනම් මෙතනින් අපි ලියන්න පුළුවන් 1.8 වැඩි කිරීම 10 5 වැඩි කිරීම 3 වැඩි කිරීම 20 400 වැඩි කිරීම 10 ඍණ 4 එන්නේ. ඒතර අපිට ඕක සුළු කරාට පස්සේ අපිට ගන්න පුළුවන් පිළිතුර F කියන එක්කෙනා සමාන වෙන්නේ 2.16 වැඩි කිරීම 10 4යි වෝල්ට්. 2.16 වැඩි කිරීම 10 4යි අවශ්‍යයි. ඒතර ඒක අපි මේ ස්ථාන වලට අපි හොයන විදිය. ඒතර අපි ඉස්සරහදී මේ රචනා ගණන් හදන්න කොටත් අපිට මේක ද්‍රවස්ථිතිය වගේම තමයි මේක අපිට මේ බලය හොයන්න පුළුවන් ඩෙල්ටා P වැඩි කිරීම. ඒ වලින් ද්‍රව්‍ය මත ඇතිවන පීඩනාන්තර නිසා ද්‍රව්‍ය මත ඇතිවන බලය. හරි, තුන්වෙනි කොටසදී අපෙන් අහන්නේ ඊළඟ කොටස තුන්වෙනි කොටසදී අපෙන් අහන්නේ මේ නලය තුල ද්‍රවයේ වේගය වෙනස් වෙන්නේ කොහොමද කියලා අපි ඒක සිද්ධාන්තවලදී කතා කරා. නලය තුල ද්‍රවයේ වේගය වෙනස් වෙන්නේ මෙන්න මේ විදිහට. මේ විදිහට තමයි වේගය වෙනස් වෙන්නේ. එතකොට අපි කිව්වා ද්‍රවය මත උපරිම වේගය තියෙන්නේ නලයේ මැද. අපිට දෙවෙනි කොටසේ දීලා තියෙන්නේ පළවෙනි කොටසේ තියෙන අරය 110කින් අඩු වෙනවා. ඒ නලයේ අපද්‍රව්‍ය තැන්පත් වීම නිසා මේ R1 කියලා පළවෙනි අවස්ථාවේ R1 නම් ඒක 20 cm කියලා අපි ගත්තේ. ඒ 20 cm අරය 190කින් අඩු වෙනවා. අපද්‍රව්‍ය තැන්පත් වෙන නිසා. ඒතර අපද්‍රව්‍ය තැන්පත් වෙන නිසා මෙයාගේ අරය අපේ අඩු වෙනවා. අරය අඩු වෙනවා R2 දක්වා. ඒතකොට අපෙන් අහලා තියෙන කලින් අපි ගිනිච්ච පරිමාශිකතාවය. මේ තෙල් අපි ගමන් කරපු පරිමාශිකතාවයෙන්ම තෙල් දෙවනි අපද්‍රව්‍ය තැන්පත් වුණාට පස්සේ ගමන් කරන්න අපි දෙන්න ඕනේ පීඩනාන්තරය මොකක්ද කියලා. එතකොට අපි පීඩනාන්තරය සලකනකොට දැන් පළවෙනි අවස්ථාවේදී අපි දෙන්න ඕනේ පීඩනාන්තරය ඩෙල්ටා P1 කියලා ගන්න. මම දෙවෙනි අවස්ථාවේ පීඩනාන්තරය ඩෙල්ටා P2 කියලා ගන්නවා. එතකොට දැන් මෙයාගේ අරය R1 සිට R2 දක්වා අඩු වෙනකොට අපි පීඩනාන්තරය වැඩි කරන්න ඕනේ. පීඩනාන්තරය වැඩි කරන්න ඕනේ. එතකොට අපි දැන් අපෙන් අහන්නේ එතකොට පීඩනාන්තරය වැඩි කරන්න ඕනේ ප්‍රතිශතය. ඒ කියන්නේ ඩෙල්ටා P2 ඉන්න ඩෙල්ටා P1 බෙදීම ඩෙල්ටා P1. අපෙන් අහන්නේ ඔන්න ඔය ප්‍රතිශතය. ඔක වැඩි කිරීම 100%. හරි. අපි දැන් ඕකේ ගන්නකොට දැන් අපි දන්නවා මෙයාගේ දැන් මෙතන අපිට Q සමානයි 5a4 ඩෙල්ටා P බෙදීම 8i L කියලා තියෙනවා. මම එතකොට Q වැඩි කිරීම 8i L බෙදීම 5 කියන එක නා මේ පැත්තට ගල a4 වැඩි කිරීම ඩෙල්ටා P කියන එක නා උත්තර කරනවා. ඒකට හේතුව තමයි දැන් මේ අවස්ථාව දෙකේදී Q කියන එක නා සමානයි. මේ අවස්ථාව දෙකේදී ඊට සමානයි. මේ අවස්ථාව දෙකේදී L කියන එක නා සමානයි. මේ අවස්ථාව දෙකේදී 5 කියන එක නා සමානයි. ඒක නිසා මෙයාගේ මෙන්න මේ a4 වැඩි කිරීම ඩෙල්ටා P කියන එක අපි ගත්තට පස්සේ අවස්ථා දෙකේදීම මේකේ වම් පැත්ත සමානයි. එහෙනම් අවස්ථා දෙකේදීම දකුණු පැත්ත සමාන වෙනවා. අවස්ථා දෙකේදීම වම් පැත්ත සමාන නම් අවස්ථා දෙකේදීම දකුණු පැත්ත සමාන වෙනවා. ඒක නිසා මෙතන අපිට ලියන්න පුළුවන් මෙහි අවස්ථා දෙකේදී වම් පස සමානයි. අවස්ථා දෙකේදීම වම් පැත්ත සමාන. එම නිසා අපිට ලියන්න පුළුවන් එහෙනම් A1 4. මේක අපි R1 කියලා ගත්තා. එතකොට මේකත් මම A1 කියලා ගන්නම්. මේක A1 මේක A2. එහෙනම් A1 4 වැඩි කිරීම ඩෙල්ටා P1 කියන එක නා සමාන වෙන්න ඕන A2 4 වැඩි කිරීම ඩෙල්ටා P. ඒතර අපි දන්නවා A2 කියන එක නා A1 4 වැඩි කිරීම ඩෙල්ටා P1 A2 කියන එක නා සමානයි 190 A1
මේකේ 4. delta p. එතන මෙතනින් අපිට පුළුවන් ලියන්න a1 4. එතන කියනවා 100 බෙදීම 90. 4 වැඩි කිරීම a1 4 සමානයි delta p2 delta p. तर a1 4 කැපිලා යනවා මේක 10යි 10 බෙදීම 9 කියන එක කියන අපිට 1.1 කියලා ගන්න කියලා දීලා තියෙනවා. ඊට මෙතන 10 බෙදීම 9 කියන්නේ 1.1 4 වෙනි බලය. සමානයි delta p2 බෙදීම delta p. එතකොට මෙතන අපිට පුළුවන් delta p2 කියන එක නා delta p2 බෙදීම delta p1 සමාන 1.1 4. එතකොට අපිට ලියන්න පුළුවන් මොකද්ද? delta p2 කියන එක නා සමානයි 1.1 4 delta p. එහෙනම් අපිට අතනින් ලියන්න පුළුවන් delta p2 කියලා කියන්නේ 1.1 4 delta p1 බෙදීම delta p1 වැඩි කිරීම 100ට මේක සුළු කරාට පස්සේ අපිට ප්‍රතිශතය 151.8. එතකොට පීඩන අන්තරය වැඩි කරන්න ඕන ප්‍රතිශතය 151.8. එතකොට අපි ගත්තේ A4 වැඩි කිරීම delta p කියන එක වෙන අවස්ථා දෙකදී සමාන වෙන්න ඕන. අපිට සරලව සුළු කරන්න දත්තය අදින දෙනවා. මොකද දුෂ්ටාවිතාය ගානක් සුළු කිරීම ටිකක් වැඩි වෙනවා. ඒක නිසා අපි සරල කරන්න කලින් අවස්ථාවේ 5 සමානයි 3 කියලා තිබ්බ නිසා එතකොට අපිට මේ විදිහට මේක සරල කරලා විසඳන්න පුළුවන්. ආල් නෝට් එක ලියා ගන්න පුළුවන් මේ තියෙනවා. අපිට ඊළඟට ගැටලුව තියෙන්නේ ඊළඟ ගැටලුව අපිට කියලා තියෙන්නේ මේ පිරිපහදුවේ තියෙන තෙල් නලයේ කෙළවරට සමාන අරය තියෙන R2 අරය තියෙන නල දෙකක් දිග සමාන අරය සමාන පීඩනාන්තර සමාන නල දෙකක් සම්බන්ධ කරනවා කියලා දීලා තියෙනවා. එතකොට අපෙන් අහලා තියෙනවා එහෙනම් මේ නල දෙකේ අරයන් මොනවද? මේ නල දෙකේ අරයන් මොනවද කියලා අපෙන් නල දෙකේ අරය මොකක්ද කියලා තමයි අපෙන් අහලා තියෙන්නේ. ඒතකොට සම්බන්ධ කරන්න ඕන. ඒතකොට මේ කලින් ගිය ප්‍රවාහීකතාවයෙන්ම තෙල් ගමන් කරන්න නලේ අලුත් නලේ අරය තමයි අරගෙන මේ අලුතෙන් සම්බන්ධ කරන නල දෙකේ අරය තමයි අපෙන් අහන්නේ. ඒතකොට අපිට ලියන්න පුළුවන් පළවෙනි එක තමයි Q සමානයි Q1 ධන Q2. ඒකට හේතුව තමයි කොහොමත් මෙයාගෙන් එන පරිමාශිකතාවය තමයි දෙකට බෙදලා යන්නේ. ඒතර අපිට Q කියන දැන් මේ දෙන්නගේ අරයන් සමාන නිසා ඔක්කොම සමාන පීඩනාන්තර සමානයි. මේ නව දෙක හරහා පීඩනාන්තර සමානයි අරයන් සමාන නිසා මේ දෙක හරහා යන මේ පරිමාශිකතාව සමානයි. ඒතර අපිට ලියන්න පුළුවන් Q කියන එක නා ලියන්න පුළුවන් Q වැඩි කිරීම 5 එයාගේ අරය අපි R1 4 delta P බෙදීම 8යි ඊට L 5 R1 4 delta P බෙදීම 8යි ඊට L Q කියන 5 R1 4 delta P බෙදීම 8යි ඊට L. L කියන්නේ දෙන්නගේ සමානයි. Q1 කියන එක නම ලියන්න පුළුවන් 5 R2 4 delta P බෙදීම 8යි ඊට L. Q2 කියන එක නම ලියන්න පුළුවන් 5 R2 4 delta P බෙදීම 8යි ඊට L. ඒතර මේ දෙන්නගේ හරහා ගලා යන එකම ද්‍රව්‍යය ඊට සමානයි. නල දෙකේ දිග සමාන නිසා L කියන එක නා මේ නලේ L කියන එක නා L නම් මෙයා 1 කිලෝමීටර නම් මේ දෙන්නත් 1 කිලෝමීටර නිසා ඒකත් සමානයි. ඒතර delta P සමානයි. මේ නල අතර මේ අතර පීඩනාන්තරය මේ දෙක මේ අතර පීඩනාන්තරය සමානයි. එතකොට ඒ වගේම අපිට 5 කියන එක නා සමාන නිසා අපිට අවසානය ගන්න පුළුවන් R1 4 සමානයි R2 4 වැඩි කිරීම ධන R2. R1 4 සමානයි 2යි R2. එහෙනම් මෙතන R1 කියලා කියන්නේ 20 වැඩි කිරීම 10 ඍණ 2. ඕකේ 4 බෙදීම 2 සමානයි R2 4. අපිට අවසානයේ R2 කියන එක නම් හොයන්න පුළුවන් R2 කියලා කියන්නේ 20 වැඩි කිරීම 10 ඍණ 2 බෙදීම 2 4 වෙනි බලය. මේකේ 4 වෙනි බලය. එතකොට මෙයාගේ 4 මේ ඝන මූල මේ 4න් එක ගත්තට පස්සේ මේක නැති වෙලා යනවා. එතකොට නැත්තම් මේක දෙකේ සම්පූර්ණ එකේ 1 4. එතකොට අපිට එනවා R2 සමානයි 20 වැඩි කිරීම 10 ඍණ 2 බෙදීම 2. එතනින් අපිට එනවා R2 කියන එක නා සමානයි 1.6යි 8 වැඩි කිරීම 10 ඍණ 1යි මේ. 10 ඍණ 1යි
එතන අපිට ඒකෙන් පුළුවන් අරය හොයාගන්න අලුත් නල. එතන මේ 2008 ගානට අපිට ගොඩක් සිද්ධාන්ත හමුණා. එතන පොයිසන් සමීකරණ මේකේ සම්පූර්ණයෙන්ම අපිට හම්බුණා. පළවෙනි ගානේ අපිට හම්බුණා නිව්ටන් නියම ගානයි ස්ටොක්ස් සමීකරණය. මේකෙන් අපිට හම්බුණා පොයිසන් නියම ගාන. අපි තව ගානක් හදනවා ස්ටොක්ස් නිව්ටන් නියම ගානයි ස්ටොක්ස් සමීකරණය අහුවෙන එක. ඒකෙන් අපිට පුළුවන් මේ ගණන් තුනෙන් පස්සේ අපිට පුළුවන් සම්පූර්ණයෙන්ම කොහොමද මේ දුෂ්කරතාවය සිද්ධාන්තේ ඇවිල්ලා තියෙන කියලා අවබෝධ කරගන්න. අපි ඊළඟට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නිබන්ධනයේ 7 වෙනි ගැටලුව. 7 වෙනි ගැටලුවේ තියෙන ද්‍රවයක දුෂ්කරතාව සංගුණකය කියලා අර්ථ දක්වන්න කියලා තියෙන එක නිබන්ධනයේ තියෙනවා සිද්ධාන්තවල අර්ථ දැක්වීම කොහොමද කියලා. ඊළඟට තියෙන්නේ තිරසර අංශක 30ක් කාන්ත දිගු ආනත්තලයක් මත 1 මිලිමීටර් නියත ඝනකමක් පවතින පරිදි දුෂ්කරතාව සංගුණකයේ 1.5 NSM ඍණ 2 NSM ඍණ 1 වන තෙල් විශේෂයක් අතුර ඇත. තලයේ මුදුනේ පතුලේ වර්ගඵලය 200 වර්ග සෙන්ටිමීටර සහ ස්කන්ධය 200 ග්‍රෑම් වන ලී ඝනකයක් උදාහරණ ලැබෙනවා. එතකොට මේ වගේ එකක් අපිට තියෙනවා ලී ඝනකයක් මේ විදිහට. මේකේ යට තියෙනවා තෙල් වර්ගයක්. එතකොට මේ තෙල් වර්ගය මේක අංශක 30ක් තමයි ආනත ඝනකම 1 මිලිමීටර. එතකොට සිම්පල් D කියලා කියන්නේ 1 මිලිමීටර. ඊට කියලා කියන්නේ 1.5යි. 1.5යි. ඊට පස්සේ අපි කියලා තියෙනවා A කියන එක නා 200 වර්ග සෙන්ටිමීටර. A සමානයි 200 වර්ග සෙන්ටිමීටර. M කියන එක නා 200යි. එතකොට අපෙන් ලී ඝනකයක් උදාහරණ. එතකොට මෙයාගේ ස්කන්ධය අපිට දීලා තියෙන 200 ග්‍රෑම් කියලා. ඝනකය v ප්‍රවේගයෙන් චලිත වෙන අවස්ථාවේදී. එතකොට එයා v ප්‍රවේගය. එයාගේ වේගය v වෙන අවස්ථාවේදී. ඒ කියන්නේ ආන්ත ප්‍රවේගය නෙමෙයි. එයාගේ යම්කිසි අවස්ථාවක වේගය v වෙනවා. එතකොට මෙයා ත්වරණයෙන් තමයි චලිත වෙන්නේ. වේගය v වෙන අවස්ථාවේදී අපෙන් අහලා තියෙනවා ඒ ලප්පන ත්වරණය සඳහා. එයාගේ ත්වරණය a නම් ඒ ත්වරණයත් අපි ගොව වෙනස් වෙනවා. මොකද දැන් මෙයාට දුෂ්‍රාවී ඝර්ෂණ බලයක් F කියලා එදෙනවා. ඊට පස්සේ මෙයාගේ බර mg. ඒතර mg වල සංරචකයක් වෙනවා mg sin 30 කියලා. ඒතර දැන් මෙයා පල්ලෙහාට ත්වරණයෙන් ගමන් කරනකොට මෙයාගේ වේගය එන්න වැඩි වෙනවා. එතකොට වේගය වැඩි වෙනකොට අපි දන්නවා F සමානයි. අපි දන්නවා දුෂ්‍රාවී ඝර්ෂණය සමානයි ඊට a v බෙදීම d කියලා. ඩෙල්ටා ඊට a ඩෙල්ටා v බෙදීම d. එතකොට අපි දන්නවා මෙයාගේ v කියලා කියන්නේ මේ ප්‍රවේග අනුක්‍රමණය. එතකොට මෙයා ගමන් කරන ප්‍රවේගය v නම් මේ තරල ස්තරයේ වේගය v. එතකොට යට පොළවත් එක්ක තලයත් එක්ක ස්පර්ශලා තියෙන ස්තරයේ වේගය බිඳුවයි. ඊට උඩින් තියෙන ස්තරයේ වේගය v. එතකොට ඒක නිසා දැන් පල්ලෙහාට යන ත්වරණයෙන් v වැඩි වෙනකොට ත්වරණයෙන් යනකොට v වැඩි වෙන නිසා මේ f කියන බලය වැඩි වෙනවා. දුෂ්‍රාවී ඝර්ෂණ බලය වැඩි වෙනවා. ඝර්ෂණ බලය වැඩි වෙනකොට මෙයාගේ ත්වරණය එන්න අඩු වෙනවා. ඒක නිසා මෙයාගේ පල්ලෙහාට යනකොට ත්වරණය අඩු වෙනවා. ඒ නිසා අපෙන් අහන තියෙන ප්‍රවේගය v වෙන අවස්ථාවකදී ත්වරණයට ප්‍රකාශනයක් ගන්න කියලා. ඒතකොට අපිට පුළුවන් මෙයාගේ ප්‍රවේගය v වෙනවා නම් අපිට ලියන්න පුළුවන් මෙයාගේ සමීකරණය මේ පල්ලෙහාට තලයට ආනතව අපිට f සමානයි m දාන්න. තලයට ආනතව මේ පැත්තට f සමානයි m. තලයට ආනතව f සමානයි m දැම්මට පස්සේ අපිට එනවා mg sin 30 ඍණ f සමානයි m. අපිට මෙතන ලියන්න පුළුවන් mg sin 30 ඍණ f සමානයි m වල. ඒතර mg කියන එක අපි දන්නවා 2 වැඩි කිරීම 10 200 වැඩි කිරීම 10 ඍණ 3 වැඩි කිරීම 10 ඍණ f කියලා කියන්නේ ඊට a v බෙදීම d සමානයි 200 වැඩි කිරීම 10 ඍණ 3යි. ඒතර ඔතනින් අපිට a කියන එක නාට ආදේශ කරන්න පුළුවන්. එතකොට මෙතන එනවා sin 30. මේක වැඩි කිරීම sin 30. මේක sin 30 ඍණ ඊට a v බෙදීම d සමානයි 200 වැඩි කිරීම 10 ඍණ 3යි. එතකොට මෙතන එනවා 200 එතකොට මෙතන එනවා 200 මේ කැපිලා යන බිංදු 3 මේකට. 2 වැඩි කිරීම භාගය ඍණ ඊට කියලා කියන්නේ 1.5යි. a කියලා කියන්නේ 200 වැඩි කිරීම 10 ඍණ 4යි. v කියලා කියන්නේ අපි දන්නා v බෙදීම d කියලා කියන්නේ 1 වැඩි කිරීම 10 ඍණ 3යි. 200 වැඩි කිරීම 10 ඍණ 3යි සිද්ධ. ඒතර ඔක සුළු කරාට පස්සේ අපිට අවසානයේ පිළිතුර එනවා 5 ඍණ 150යි. ඒතකොට සිම්පල් a සමානයි 5 ඍණ 150යි. තරණයට v ඇසුරෙන් ප්‍රකාශනයක් අපි ලිව්වා. ඒතර මම කලින් කොටස් වල සිද්ධාන්ත යෙදුණු නිසා මේක ඔයාලට බලා ගන්න පුළුවන්. අමාරුවක් නැහැ.
ත්වරණය ප්‍රවේගයේ v වෙනකොට ත්වරණය කියන එක කියන අපිට ඔය විදිහට ලියන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඊළඟ දින ඝනකයේ පසුව නියත ප්‍රවේගයක් ලබා ගන්නා බව පෙන්වනවා විශාලත්වය සොයන්න. ඊළඟට අපිට ඒක පෙන්වන්නේ මෙහෙමයි. ඒකවල අපිට කියන්න පුළුවන් මේ ඝනකයේ පල්ලෙහාට ත්වරණයෙන් ගමන් කරනකොට එයාගේ v කියන එක කෙනා වැඩි වෙනවා. අපි අර xy y සමාන z කියලා දැම්මගේ මෙයා පල්ලෙහාට ත්වරණයෙන් ගමන් කරනකොට මෙයාගේ v වැඩි වෙනවා. v වැඩි වෙනකොට ඍණ කොටස එයාගේ වැඩි වෙනවා. ඒක යම්කිසි අවස්ථාවකදී 150 v කියන එක කෙනා 5ට සමාන වෙනවා. එතකොට මේ අවස්ථාවේදී ත්වරණයේ බිඳුවක් වෙනවා. ඊට පස්සේ එයා අන්ත ප්‍රවේගයෙන් නියත ප්‍රවේගයෙන් ගමන් කරනවා. එතකොට නියත ප්‍රවේගය ලබා ගන්න. ආන්ත ප්‍රවේගයේදී මොකද වෙන්නේ? ආන්ත ප්‍රවේගය ලබා ගන්නවා. ආන්ත ප්‍රවේගය ලබා ගන්නා විට සිම්පල් a සමානයි එතකොට 5 ඍණ 150 v සමානයි බිඳුව. එතකොට v සමානයි 5 5 බෙදීම 150. එතකොට 1 යට 30 තමයි ආන්ත ප්‍රවේගය. එතකොට එයාගේ ආන්ත ප්‍රවේගය 1 යට 30යි ms නේ. ඒකේ 0.333 ms නේ කියලා අපිට කියන්න පුළුවන්. 0.333 ms එක තමයි එයාගේ ප්‍රවේගය. එතකොට අපිට c කොටස දීලා තියෙන්නේ ඝනකයේ චලිතයේ සඳහා ප්‍රවේග කාල ප්‍රස්ථාරයක් අදින්න කියලා. එතකොට ඝනකයේ චලිතය අපිට ලියන්න පුළුවන් මේ විදිහට. එතකොට ප්‍රවේග කාල ප්‍රස්ථාරයනේ මේක. එතකොට අර ආන්ත ප්‍රවේගය ලබා ගන්න අවස්ථාව වගේම මෙයා ආන්ත ප්‍රවේගය ගන්නවා. මේක vt ප්‍රස්ථාරය යම් කිසි අවස්ථාවක් 0.333 ms එක. ඊළඟ කොටස අපිට තියෙන්නේ දැන් රූපයේ දක්වන පරිදි ආනත්තලයේ මුදුනේ සුමට කප්පියක් සවි කර කප්පිය මැද සහැල්ලු වේදන තන්තුවක් යවා තන්තුවේ එක් කෙළවරකට ලී ඝනකයක් අනෙක් කෙළවරට අරය 2.5 සෙන්ටිමීටර් සහ ස්කන්ධය 50 ග්‍රෑම් වන ගෝලයක සම්බන්ධ කළ දෙන රූපයේ විදියට පද්ධතිය මුදාහැරිය විට ඝනකයට අත් කරගත්තේ විපරිම ත්වරණය. එතකොට අපි දන්නවා ත්වරණය උපරිම අපි මේක සිද්ධාන්තවලදී කතා කරා ත්වරණය උපරිම වලිය. ත්වරණය උපරිම වලිය මොන අවස්ථාවේද? ආරම්භක අවස්ථාව. එන v සමානයි බිඳුව විට. එනම් චලිතය ආරම්භ. එතකොට යාගේ ත්වරණය කියන්නේ මෙයාගේ චලිතය ආරම්භ වෙනකොට තමයි එයාගේ ප්‍රවේගය එයාගේ චලිතය ආරම්භ වෙනකොට තමයි ත්වරණය උපරිම අගයන්නේ. අපි ඒක කතා කරා සිද්ධාන්තවලදී සිග්මා ඍණ රෝ බෙදීම t කියන එකකින් අපි ඒක හොයනවා කියලා. එතකොට අපිට දැන් මෙතන පුළුවන් මෙයාගේ එතකොට v සමානයි බිඳුව විට මොකද වෙන්නේ? v සමානයි බිඳුව විට f සමානයි බිඳුව. එතකොට v සමානයි බිඳුව වෙනකොට දුෂ්‍රාවී ඝර්ෂණ බලයත් බිඳුවක් වෙනවා. v සමානයි බිඳුව වෙනකොට දුෂ්‍රාවී ඝර්ෂණ බලයත් බිඳුවක් වෙනවා. එතකොට අපිට ලියන්න පුළුවන් මොකද්ද? අපිට ලියන්න පුළුවන් ආනත තලයේදී. ආනත තලයේ ඇති වස්තුවට. තලයේ ඇති වස්තුවට. ආනත තලයේ ඇති වස්තුවට අපිට ලියන්න පුළුවන් mg sin t ඍණ t සමානයි mg sin t ඍණ t සමානයි m. දැන් මෙයාගේ ත්වරණය අපි ගන්නවා මේ පැත්තට ඒ කියන්නේ. මේගේ ත්වරණය මේ පැත්තට. එතකොට මේ පැත්තට අපි f සමානයි m දානවා. ආනත්තලයට සමාන්තරව. එතකොට mg sin t ඍණ t සමානයි m. එතකොට mg sin t ඍණ t සමානයි m. එතකොට මෙයාගේ ත්වරණය. එතකොට මෙයා ඉහළට ත්වරණය ඒ ත්වරණයෙන් යනකොට මෙයාත් ඒ ත්වරණයෙන් ඉහළට යනවා. එතකොට අපිට ලියන්න පුළුවන් ගෝලයට ඉහළට f සමානයි m දැම්මට පස්සේ අපිට එනවා t ඍණ mg සමානයි කැපිටල් M. මේක දෙක. මේක එක. අපිට පුළුවන් 1 2 එකතු කරලා එක ධන දෙක ගත්තට පස්සේ mg sin ඍණ කැපිටල් mg සමානයි සිම්පල් m ධන කැපිටල් M. ඒතර සිම්පල් mg කියන සිම්පල් m කියලා කියන්නේ 50 ග්‍රෑම්. ඒතර 50 වැඩි කිරීම 10 ඍණ 3 වැඩි කිරීම 10 වැඩි කිරීම භාගය ඍණ කැපිටල් M කියලා කියන්නේ මේ සිම්පල් M කියලා කියන්නේ ආනත්තලයේ ආනත්තලයේ තියෙන වස්තුවේ ස්කන්ධයක අපිට දීලා තියෙනවා 200යි කියලා. 200 වැඩි කිරීම 10 ඍණ 3. එතන මේක එනවා කැපිටල් M කියලා කියන්නේ 50 වැඩි කිරීම 10 ඍණ 3
වැඩි කිරීම 10 සමානයි 200 වැඩි කිරීම 10 ඍණ 3 ධන 50 වැඩි කිරීම 10 ඍණ 3 ඔය එන්නේ A max. ඒ කියන්නේ එයාගේ ප්‍රවේගය බිඳුතර මේ F කියන එක නා බිඳුවක් වෙනවා. එයාගේ ත්වරණයේ උපරිම වෙන කියන්නේ වේගයේ බිඳ. ඒ කියන්නේ ආරම්භක අවස්ථාවේදී වේගයේ බිඳුව. එතකොට ආරම්භක චලිතය ආරම්භ වෙනවා. ඒතකොට A කියන එක නා උපරිම වෙනවා. එතකොට අපිට ඒ අවස්ථාවට F සමාන m දැම්මම පස්සේ දුෂ්‍රාවී ඝර්ෂණ බලයක් එන්නේ. එතකොට අපිට පුළුවන් ත්වරණය හොයන්න. අපි මේ සමීකරණ දෙක සුළු කරලා එතකොට අපිට එනවා 2ms නේද? A සමානයි 2ms. ඒකට පිළිතුර 2ms ඍණ 2. ඊට පස්සේ අපි ඊළඟ කොටස බලමු මේක නෝට් එක ලියාගත්තට පස්සේ. සිම්පල් B කොටස වෙදින ඝනකයට ඇති කරගත හැකි උපරිම ප්‍රවේගය සොයන්න කියලා. ඒක සිම්පල් B කොටස තියෙන ඝනකයට ඇති කරගත හැකි උපරිම ප්‍රවේගය අපි හොයන්නේ කොහොමද? උපරිම ප්‍රවේගය මොන අවස්ථාවේද? එතකොට මේ ඝනකය දැන් අපි ආරම්භක අවස්ථාවේ තමයි යාගේ උපරිම ත්වරණය තියෙන්නේ. අපි සිද්ධාන්තවල කතා කරා. ඒතර මේ ඝනකයේ උපරිම ප්‍රවේගය එන්නේ මොන අවස්ථාවේද? උපරිම ප්‍රවේගය එන්නේ එයා ආන්ත ප්‍රවේගයෙන් චලිත වෙනවා. ඒතර ආන්ත ප්‍රවේගය එන්නේ මොන අවස්ථාවේද? ආන්ත ප්‍රවේගය එන්නේ එතකොට උපරිම ප්‍රවේගය anu ආන්ත ප්‍රවේගය. ප්‍රවේගය anu ආන්ත ප්‍රවේගය. ඒතර ආන්ත ප්‍රවේගය ලැබෙන්නේ මොන අවස්ථාවේද? එතකොට සිම්පල් A සමානයි බිඳුව එක. උපරිම ප්‍රවේගය ලැබෙනවා. එතකොට ආන්ත ප්‍රවේගය කියන්නේ කියලා කියන්නේ උපරිම ප්‍රවේගය. එතකොට උපරිම ප්‍රවේගය වෙන්නේ A සමානයි බිඳුව. ත්වරණයේ බිඳුවක් වෙනකොට තමයි උපරිම ප්‍රවේගය ලැබෙන්නේ. උපරිම ප්‍රවේගයෙන් ත්වරණයේ බිඳුවක් වෙනකොට. එතකොට අපි ත්වරණයේ බිඳුවක් වෙන අවස්ථාවේදී ප්‍රවේගය හෙව්වොත් ඒක තමයි ආන්ත ප්‍රවේගය උපරිම ප්‍රවේගය. එතකොට අපිට A සමානයි. එතකොට අපි ලියන්න පුළුවන් මුලින්ම සිම්පල් m ට. සිම්පල් m ට අපි මේ පැත්තට F සමානයි m දැම්මම පල්ලෙහාට දැන් එහාට තියෙනවද? එතකොට දැන් වේගයක් තියෙන අපි වේගය v0 කියලා ගන්නවා. එතන වේගයක් තියෙන නිසා දුෂ්‍රාවී ඝර්ෂණ බලයක් තියෙනවා. එතන අපිට ලියන්න පුළුවන් mg sin t ඍණ t ඍණ f හේතුත්. ඒ ඝර්ෂණ බලයකුත් වෙනවා. දැන් දුෂ්‍රාවී ඝර්ෂණ බලයක් වෙන ප්‍රවේගයක් තියෙන නිසා f සමානයි m වැඩි කිරීම බිඳුවයි. එතකොට m කියන එක නා බිඳුව. එතකොට අපි ලියන්න පුළුවන් mg sin t ඍණ t සමානයි f. මේක දැන් පළවෙනි සමීකරණය. ඊට පස්සේ ඊළඟට අපිට ලියන්න පුළුවන් කැපිටල් M. කැපිටල් M ඉහළට F සමානයි m දැම්මට පස්සේ අපිට දාන්න ලියන්න පුළුවන්. එතකොට එයාගේ t ඍණ mg සමානයි බිඳුවයි. එතකොට එයාට වේගයක් තියෙන ත්වරණයේ බිඳුව නිසා t ඍණ mg සමානයි බිඳුව. එතකොට t සමානයි කැපිටල් M. මේක දෙක. එතකොට දෙවෙනි එක්කෙනා පළවෙනි එක්කෙනාගේ ආදේශ කරාට පස්සේ දෙක එකෙහි ආදේශය දෙක එකෙහි ආදේශ කරාට පස්සේ අපිට පුළුවන් mg sin t ඍණ කැපිටල් mg සමානයි f කියලා t සමානයි කැපිටල් mg නිසා. එතකොට මෙතන අපිට එනවා m සිම්පල් m කියලා කියන්නේ 200 10 ඍණ 3 ඩිග්‍රීම භාගය g එලි මම එළියට ගන්නවා. නැත්තම් 10 ඍණ 50 වැඩි කිරීම 10 ඍණ 3 වැඩි කිරීම 10 සමානයි f කියලා කියන්නේ ඊට a v බෙදීම d. එතකොට f කියන එක නමට ලියන්න පුළුවන් ඊට a v බෙදීම d. ඒකට v කියලා කියන්නේ v0. දැන් ප්‍රවේගය v0. එතකොට අපිට අසාන ලියන්න පුළුවන් 200 වැඩි කිරීම 10 ඍණ 3 10 ඍණ 50 වැඩි කිරීම 10 ඍණ 3 වැඩි කිරීම 10 සමානයි ඊට කියලා කියන්නේ 1.5යි අපිට කලින් ආවා 1.5යි කියලා. එතකොට a කියලා කියන්නේ 200යි. 1.5 වැඩි කිරීම 200 වැඩි කිරීම 10 ඍණ 4 v0 බෙදීම d කියලා කියන්නේ 10 ඍණ. ඒතර අපිට ඔතනින් පුළුවන් ඔතන අපි ඔක්කොම දන්න නිසා අපිට v0 කියන එක ලියන්න පුළුවන්. ඒතර v0 කියන එක අපිට අවසානයේ පිළිතුර එනවා 0.17 v0 කියන එක න 0.17 මෙෂන් එක. ඒතකොට මේක සුළු කිරීමේ පොඩි වෙනස්කම් වෙන්න පුළුවන්. හැබැයි අවසාන උත්තරේ ආසන්න වශයෙන් සමාන වෙන්න ඕන. ඒතර ඒක නිසා අපි අපි එතකොට ගන්නෙ උපරිම ප්‍රවේගය කියලා කියන ආන්ත ප්‍රවේගය. ආන්ත ප්‍රවේගයේදී ත්වරණයේ බිඳුවක් වෙනවා. ඒක ත්වරණයේ බිඳුවක් වෙනකොට මෙයා ඒකාකාර ප්‍රවේගයෙන් චලිත වෙන්නේ. මෙයාත් ඒකාකාර ප්‍රවේගයෙන් චලිත වෙන්නේ. මේ දෙන්නගේම ත්වරණයේ බිඳුවයි. දැන් කැපිටල් T mg වලට සමාන වෙනවා. ඒ වගේම mg sin t කියන t කියන එක නා මෙතන දුෂ්‍රාවී ඝර්ෂණ බලයක් නිසා එයා f වලට සමාන වෙනවා. ඒක නිසා අපිට පුළුවන් ඒ අවස්ථාවේදී අගයන් දෙකම දාලා
කැපිටල් T කියන එක. ඒතකොට ඒ අවස්ථාවේදී උපරිම ප්‍රවේගය අපිට හොයන්න පුළුවන් උපරිම ආන්ත ප්‍රවේගය. ඒතකොට දැන් මේ කොටසේදී අපිට ආවා උපරිම ත්වරණය හොයන එකයි උපරිම ත්වරණය හොයන අවස්ථාවයි උපරිම ප්‍රවේගය ආන්ත ප්‍රවේගය හොයන අවස්ථාව. ඒතකොට ඊළඟ කොටසේදී එන්නේ රූපය දැක්වෙන පරිදි ගෝලයේ පළමු තෙල් විශේෂය තුල ගිල්වා ඇතයි සලකන්න පද්ධතිය මුදා හැරිවිට ලී ඝනකයට අත් කරගත හැකි උපරිම ප්‍රවේගය සොයන්න. එතකොට අපිට මෙතන තියෙන්නේ දැන් ඊළඟ කොටසේ තියෙන්නේ මම දැන් මේ කොටස තෝරගත්තේ. මෙන්න මේ කොටස මම තෝරගත්ත හේතුව තමයි අපිට අර උපරිම ත්වරණය හොයන කොටසක් ආවේ නැහැ. එතකොට අපිට කලින් අද්දු ගණන් දීම උපරිම ත්වරණය හොයන කොටසක් අපිට හම්බුනේ නැහැ. ඒ වගේම අපිට ස්ටොක් සමීකරණය දාලා අපි ගානක් හැදුවා. ඒ වුණාට උපරිම ත්වරණය හොයන කොටසක් හම්බුනේ නැහැ. ඒ වගේම අපි මෙතන උපරිම ප්‍රවේගය ආන්ත ප්‍රවේගය හොයන එකක් අපිට කලින් හම්බුණා. ආන්ත ප්‍රවේගය හොයන්නේ කොහොමද කියලා. ඊට අදාළ කොටසක්. ඒක නිසා ඒක ආයිත් මතක් වෙන තමයි අපි මේ කොටස හැදුවේ. ඒක තව කොටසක් තියෙන එක ටිකක් සංකීර්ණයි. ඒ කියන්නේ අපි මේ ගෝලය තව දානවා මේ මෙන්න මේ ද්‍රවය තියෙන භාජනයකට මේ ගෝලය දානවා. මේ ද්‍රවය තියෙන භාජනයකට ගෝලය දැම්මට පස්සේ අපෙන් අහනවා ආන්ත ප්‍රවේගය. ඒතකොට ඒ අවස්ථාවේදී උපරිම ප්‍රවේගය. එතකොට මේ ගෝලය අපි ගෝලයේ දාලි වලවල් මේක හදලා බලන්න පුළුවන්. මේ ගෝලය අපි දානවා ඊළඟට මේ වගේ භාජනයක. මේ ගෝලය දානවා මේ ද්‍රවයම තියෙන භාජනයක. දැම්මට පස්සේ දැන් මේ ගෝලයට උඩුකුරු තෙරපුමක් ඇති වෙනවා. ඒ වගේම දුෂ්‍රාවී ඝර්ෂණ බලයක්. උඩුකුරු තෙරපුමේ දුෂ්‍රාවී ඝර්ෂණ බලය මෙයාගේ බර mg. එතකොට මේ ගෝලය මත බල හතරක් ඇති වෙනවා. mg u f කියලා. එතකොට අපෙන් අහන්නේ මෙයාගේ ආන්ත ප්‍රවේගය මොකක්ද කියලා. මේ අවසානයේ ලී ඝනකය. එතකොට ලී ඝනකයට අයත් කරගතිය ආන්ත ප්‍රවේගය කියලා කියන්නේ මේ අවස්ථාව. එතකොට අපි කියමු මෙයාට අයත් කරගන්න පුළුවන් ආන්ත ප්‍රවේගය v ඩෑෂ් නම්. එතකොට එතකොට ලී ඝනකය අයත් කරගන්න ආන්ත ප්‍රවේගය v ඩෑෂ් නම් මෙයා ගමන් කරන්නේ v ඩෑෂ්. එතකොට මෙයාත් ආන්ත ප්‍රවේගයෙන් ගමන් කරනවා. මෙයාත් ආන්ත ප්‍රවේගයෙන් ගමන් කරනවා. එතකොට මේ පද්ධතිය ආන්ත ප්‍රවේගය තමයි අපෙන් අහන්නේ. එතකොට මේ අවස්ථාව දෙකට ආයි සමීකරණ දාලා අපිට ආන්ත ප්‍රවේගය හොයන්න පුළුවන්. එතකොට එනවා v ඩෑෂ් කියන එක. එනවා ඒ අවස්ථාවේ කැමති කෙනෙක්ට හදලා බලන්න පුළුවන් 0.229 ms එක තමයි ඉන්නේ. අපි ඉගෙන ගත්ත සිද්ධාන්ත වලින්ම අර යාන්ත්‍ර විද්‍යාවට දාලා සමීකරණ දාලා තමයි හදන්න තියෙන්නේ. එතකොට ආන්ත ප්‍රවේගය ලබා ගන්නකොට ත්වරණයේ බිඳුවක් නිසා මෙයාට f සමානයි ma දාලා මෙයාට f සමානයි ma දාලා ත්වරණයේ බිඳුවක් කියලා සමීකරණයක් ගන්න. මෙයාගෙත් දැන් බල හතරක් යාගෙන t mg u f කියලා. ඒ බල හතර සමතුලිත කරලා සමීකරණයක් කරගෙන v ඩෑෂ් කියන එක න හොයන්න පුළුවන්. ඊට පස්සේ තන්තුව මේ තන්තුව කැපුවට පස්සේ අපෙන් අහනවා ආන්ත ප්‍රවේගය මොකද්ද කියලා. මේ තන්තුව කැපුවට පස්සේ එතකොට මෙයාගේ t බලය නැති වෙනවා. එතකොට මෙයා මත බලය එන්නේ mg u හා f කියලා. එතකොට මෙයා පල්ලෙහාට චලිත වෙන්නේ. එතකොට දැන් මෙතෙන්දි වෙලා තියෙන්නේ දැන් මෙතෙන්දි f කියන බලය දැන් මෙයා අපි ඉහළට චලිත වෙනවා කියලා ගත්තොත් කලින් එකේදී f බලය ඉන්නේ පල්ලෙහාට. ආනත්තලේ මෙයා පල්ලෙහාට චලිත වෙනවා කියලා අපි සැලකුවොත් එහෙම f බලය එන්නේ පල්ලෙහාට. මොකද මෙයා ඉහළට චලිත වෙනවා නම් බලය එන්නේ පල්ලෙහාට. හැබැයි මෙයා දැන් තන්තුව කැපුවට පස්සේ මෙයා පල්ලෙහාට චලිත වෙනවා නම් දුෂ්‍රාවී ඝර්ෂණ බලය ඉහළට එනවා. ඒත් දුෂ්‍රාවී ඝර්ෂණ බලයේ විශාලත්වය වෙනස්. ඒතකොට ඒ ආන්ත ප්‍රවේගය වෙනස් වෙනවා නම් දුෂ්‍රාවී ඝර්ෂණ බලයේ විශාලත්වය වෙනස් වෙනවා. හැබැයි මෙයා ඉහළට චලිත වෙනකොට දුෂ්‍රාවී ඝර්ෂණ බලය පල්ලෙහාට එන්නේ. පල්ලෙහාට චලිත වෙනකොට දුෂ්‍රාවී ඝර්ෂණ බලය ඉහළට එන්නේ. එතකොට පළවෙනි අවස්ථාවේදී අපි පළවෙනි අවස්ථාවේදී ගන්න. එතකොට මෙයාගේ මේ අවස්ථාවේදී එතකොට මේ ආනත්තලය මේ පැත්තට කියන ආනත්තලය මේ කපන්න කලින් අවස්ථාවේදී දුෂ්‍රාවී ඝර්ෂණ බලය පල්ලෙහාට ඇති වෙන්නේ. මොකද මෙයා උඩට යන නිසා. මෙයා කැපුවට පස්සේ මෙයා පල්ලෙහාට චලිත වෙනකොට දුෂ්‍රාවී ඝර්ෂණ බලය ඉහළට ඇති වෙනවා. එතකොට මෙයා පල්ලෙහාට එන නිසා ඒතකොට ඉහළට ඇති වෙන්නේ. එතකොට අපිට දාන්න පුළුවන් ඒත් එන්නේ mg ඍණ f ඍණ u සමානයි 0යි කියලා. එතකොට ඒ අවස්ථාවට දාලා අපිට ඒ අවස්ථාවේදී ආන්ත ප්‍රවේගය ගන්න පුළුවන්. ඒක එනවා 0.15 ms. එතකොට මේ ඉන්නේ තුන්වෙනි කොටසට. මේ තුන්වෙනි කොටසට පිළිතුර. මේ ඉන්නේ හතරවෙනි කොටසට පිළිතුර. කැමති කෙනෙක්ට 40 වරලා මේකේ පිළිතුර ගන්න පුළුවන්. ඒ වුණා අපි දැන් කොටස් ගණන් තුනක් හැදුවා. ඒ තුනේදී අපිට අහු වුණා ස්ටොක් සමීකරණය, පොයිසන් සමීකරණය, දුෂ්‍රාවිතාව පිළිබඳ නිව්ටන් නියම. ඒ කොටස් තුනේ අපිට අවශ්‍ය ඔක්කොම සිද්ධාන්තාවරණ වෙලා තියෙන්නේ. මේකත් එක්තරා ගණනක්. ඉතින් මේ වගේ ගොඩක් ගණන් එන්න පුළුවන්. ඔයාලට මේ ගණන් ටික 40 වරලා පාස් පේපර් රචනා ගණන් ටික හා MCQ ටික උත්සාහ කරන්න ඕනේ.